හෙලෝ ගායිස්, ඔන්න ඉතින් ඔයගොල්ලෝ අද මගේ වීඩියෝ එකත් එක්ක එකතු වෙලා ඉන්නේ කොහොමද ඩරාස් කියන shopping number 1 app එකෙන් ගෙදරටම ඩරාස් එකෙන් ඔන්ලයින් බඩුවක් කෑෂ් ඔන් ඩෙලිවරි සමග ගෙදරටම ගෙන්වා ගන්න කොහොමද කියලා. එන ඉතින් අපි යමු අද වීඩියෝ එකට. ඉතින් ඔයගොල්ලෝ මෙන්න මේ විදිහට ඩරාස් ඇප් එක ඕපන් කරාම මේ වගේ පේජ් එකක් තමයි පෙන්නන්නේ. ඔයාට ඕන බඩුව මෙන්න මේ විදිහට සිලෙක්ට් කරගන්න. ඊට පස්සේ මෙතන මේව මං ඊතලකින් පෙන්න තැන ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. ඔයගොල්ලන්ට ඕන කලර් එක ඕන බඩුවේ එක ගාන අනුව වෙනස් වෙනවා පාට අනුව. ඊට පස්සේ ඔයගොල්ලෝ මෙතන තියෙන buy now කියන කහ පාට බටන් එක ප්‍රෙස් කරලා ඔකත් ආපහු ප්‍රෙස් කරන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට පෙන්නන ඩෙලිවරි ෆී එක කොහොමද කියලා. ඊට පස්සේ ඔයගොල්ලන්ට 809යි ඩෙලිවරි ෆී එකත් එක්ක ඔක්කොම මුළු ගාන. ඉතින් ඔයා ප්ලේස් ඕඩර් කියන එක මෙන්න මේ මම පෙන්නන ඊතලකින් පෙන්නන බටන් එක ඔබන්න. ප්ලේස් ඕඩර් කියන බටන් එක. ඊට පස්සේ අපි මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එක තමයි එන්නේ. මේකේ එතකොට ඔයාගේ යන්න කෑෂ් ඔන් ඩෙලිවරි කියන එක, කෑෂ් ඔන් ඩෙලිවරි කියන එකට ගිහිල්ලා කොන්ෆර්ම් ඕඩර් කියන ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයා මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාලට පෙන්නනවා මේ වගේ ජෙම් එක, ජෙම් ඇඩ් කරලා ඔයගොල්ලන්ට මේකේ ගාන රුපියල් 5කින් අඩු කරගන්න පුළුවන්. මෙන්න මේ වගේ ඔයාගේ ඕඩර් එක හරියටම ඔයා දාලා තියෙනවා නම් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකකට තමයි එන්නේ. ඊට පස්සේ ඔයාට හරියටම පැය 5ක් විතර ඇතුළට ඔයගොල්ලන්ට බලගන්න පුළුවන් යම්කිසි වෙනසක් ඔප්ෂන්ස් කිහිපයක් ඔයගොල්ලන් බලගන්න පුළුවන්. මේක දැන් පැකින් එකෙන්ද ඩෙලිවරි එකෙන්ද කියලා. ඔන්න ඉතින් ඔහොම තමයි අද ඇප් එකේ කතාව නිමා වෙන්නේ. ඉතින් මගේ channel එක හොඳ නැත්නම් subscribe කරලා වීඩියෝ එක like එකක් දාන්න අමතක කරන්න එපා. ඔන්න ඉතින් එහෙනම් අදට වීඩියෝ එක ඉවරයි. එහෙනම් කොල්ල අපි ගියා.